සුබ දවසක් වේවා හැමෝටම. අද අරන් ආවේ තවත් ලස්සන හරිම ලස්සන සාරි එකක්. මේක ප්ලේන් කලර් සාරි එකට දෙපැත්තට ලස්සන බෝඩර් එකක් තියෙන පොලිඑස්ටර් මික්ස් කොටන් සාරි එකක්. හොඳ මැටීරියල් එකක්. ලස්සනට අඳින්න පුළුවන් ලස්සන සාරි එකක්. මේ වගේ ජැකට් පීස් එක එනවා මේ වගේ ඩිසයින් එකෙන්. ඒ ළඟම හෙඩ් පීස් එක තියෙනවා මේ වගේ. ඊට පස්සේ සාරි එක ප්ලේන් කලර් එකෙන් තියෙනවා. ඔයාලට සාරිය ඔසරිය මේ ඕන විදියකට අඳින්න පුළුවන් ලස්සන සාරි එකක් තමයි මේක. රුපියල් 1600යි වෙන්නේ. වීඩියෝ එක බලලා මේකේ කැමති කලර් එකකින් ඕඩර් එක ප්ලේස් කරන්න පුළුවන්. 071 8 52 53 05 සෙනුරු ෆැෂන් අපේ WhatsApp number එකට. බලන්න මෙන්න මේ වගේ ලස්සනට අඳින්න පුළුවන් ඕනම අවස්ථාවකට වෙඩින් එකකට වුණත් අඳින්න පුළුවන් හරිම ලස්සන සාරි එකක් තමයි මේක. මේ වගේ ලස්සනට අඳින්න පුළුවන් ලස්සන සාරි එකක්. ඉක්මනින් ඕඩර් එක ප්ලේස් කරන්න අපේ WhatsApp number එකට. මේ මම ළඟට කරලා පෙන්නන්නම් කොහොමද එන්නේ කියලා. මේ බලන්න හරිම ලස්සනයි ඇන්දට පස්සේ මේ සාරි එක. ඕනම අවස්ථාවකට අඳින්න පුළුවන් කියලා මං කිව්වේ ඒකයි. මේ බලන්න ගෝල්ඩ් කලර් එකෙන් තමයි මේ බෝඩර් එක තියෙන්නේ. ඒ හින්දා හරිම ලස්සන සාරි එකක් මේක. රුපියල් 1600ට ගොඩක් වටිනවා. ඉක්මනින් ඕඩර් එක දාන්න අපේ WhatsApp number එකට. අපි ලස්සන ගිෆ්ට් එකක් දෙනවා අපේ පෝස්ට් ෂෙයා කරලා අපිට සපෝට් එකක් කරන හැමෝටම. ඒ හින්දා අපේ මේ පෝස්ට් එකත් බලලා ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න, ෂෙයා කරන්න අමතක කරන්න එපා. හෙට අපි ඒ දිනුම් ඇදීම කරලා ලස්සන ගිෆ්ට් එකක් අපේ ජයග්‍රාහිකාවට ලබා දෙනවා. මෙන්න මේ වගේ ලස්සන කලර්ස් කලෙක්ෂන් එකක් තියෙනවා මේ සාරි එකේ. ඒ හින්දා ඕනේ කලර් එකේ ෆොටෝ එකක් හරි ස්ක්‍රීන්ෂොට් එකක් හරි අරගෙන අපිට ඉක්මනට එව්වොතින් ඕඩර් එකක් දාන්න පුළුවන් ඉවර වෙන්න කලින්. මේ කලර්ස් ඔක්කොම දැන් වෙනකොට අවේලබල් තියෙනවා. ඉක්මනට ඉවර වෙයි. ඒ හින්දා ඉක්මනින් ඕඩර් එක දාන්න. හරි ලස්සන සාරි එකක් බලන්න මේ කලර්ස් ඔක්කොම තියෙනවා. කැන්ඩියන් එකත් අඳින්න පුළුවන් ලස්සනට දෙපැත්තෙන් බෝඩර් එක තියෙන හින්දා. මෙන්න මේ වගේ ලස්සන පාට ගොඩක් තියෙනවා මේ සාරි එකේ. දිගටම අපිත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාලට ගොඩාක් ස්තුතියි කියලා මං ආයෙමත් කියනවා. අපි දාන හැම වීඩියෝ එකක්ම බලලා අපිට අපේ වීඩියෝ ෂෙයා කරන ඔයාලට ගොඩාක්ම ස්තුතියි. මම තව එක සාරි එකක් මේකේ පොටට ඩිසයින් එක එන විදිය දාලා පෙන්නන්නම් ඔයාලට අයිඩියා එකක් ගන්න ඕන හින්දා. මෙන්න මේ පාට ටික මං ආයෙ පෙන්නගෙන යනවා. ස්ක්‍රීන්ෂොට් එකක් හරි ෆොටෝ එකක් හරි දාන්න පුළුවන් ඕනි සාරි එකේ. මේ සාරි එක බලන්න හරිම ලස්සන කලර් එකක්. ඇඟටත් හරිම ලස්සනයි ඇන්දහම. ජැකට් පීස් එක, ඊට පස්සේ හෙඩ් පීස් එක, ඊට පස්සේ සාරි එක තියෙනවා. ලස්සනට අඳින්න පුළුවන්. හෙඩ් පීස් එකද කැන්ඩියන් එකේදී හෙඩ් පීස් එක ඕනේ නැත්තම් ඉස්සරහට ඒක ඇතුළට දාලා අඳින්නත් පුළුවන්. මොකද සාරි එක ප්ලේන් කලර් හින්දා. මේ වගේ ලස්සනට අඳින්න පුළුවන් හරිම ලස්සන සාරි එකක්. එහෙනම් වීඩියෝ එක බලලා ඉක්මනින් ඕඩර් එක දාන්න. අපේ WhatsApp number එක මං ආයෙ මතක් කරන්නම්. මේ පෝස්ට් එකට උඩින් මම ලින්ක් කරලා තියෙනවා අපේ WhatsApp එක. එතෙන්ට ගිහිල්ලා ඕඩර් එක දාන්න පුළුවන් ලේසියෙන්ම ඔයාලට. මෙන්න මේ වගේ තමයි එන්නේ සාරි එක. අපි ආයෙ හම්බෙමු ලස්සන වීඩියෝ එකකින්..